මෙතන ඔය යන උන්ගේ එකෙක් දෙමළ නෑ, ඔක්කොම ඉන්දියන් කාරයෝ. අර දැක්කද? අර ඉන්දියන් කාරයෝයි අර අප්‍රිකන් කාරයොත් ඇවිල්ලාද කොහෙද? මුන්ගේ තාත්තද කොහෙද ප්‍රභාකරන් මං හිතන්නේ. හරිද? මුන්ගේ තාත්තද කොහෙද ප්‍රභාකරන් මෙතන එකෙක් පෙන්නන්න. ඒ උඹලාගේ කවුද බං නන්දි කඩාල් වල මැරුණේ? ඒ තාත්තද මේ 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 බලන්න මේ සුද්දිගේ තාත්තද කොහෙද ප්‍රභාකරන්? ඈ මේ සුද්දිගේ තාත්තද කොහෙද ප්‍රභාකරන්? මේ මැරිච්ච දෙමළයෙක්ගේ නමක් කියනවකෝ. ඒ කවුද බං උඹලා මැරුණේ දෙමළ? ඥාතියෙක්ගේ නමක් කියහන්කෝ. ඈ බං. ඒ අර අරුගේ නම් මැරුණා මේ ළමා සොල්දාදුවෝ ටික. ඈ අර අර පලස්තීන් සහයෝගිතා ව්‍යාපාරයට කඩේ යන උන් ටික ඉන්නවා. අර පලස්තීන් සහයෝගිතා ව්‍යාපාරයට කඩේ යන උන් ටික ඉන්නවා. දැක්කද? ඈ කවුද කවුද? ඇයි මොකද අඩෝ? අඩෝ ප්‍රභාකරන් ඇදන් ආවා වගේ ඇදන් එන්නේ දැනගනින් ඈ. ඇයි? අඩෝ දැනගනි. හරිද? ඈ හරිද මේ මේ මෙතන එකෙක් පෙන්වන්න පුළුවන් නම් LTTE මේ සුද්දියෝ මේ සුද්දියෝ මේ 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 මුන්ගේ මේ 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 ඉන්නේ මේ ප්‍රභාකරන් නංගි ඔයාගේ තාත්තා ප්‍රභාකරන්ද? ඈ ඔයාගේ තාත්තද ප්‍රභාකරන්? ඈ ඔයාගේ කවුද LTTE ඉන්නේ? ඔයාගේ තාත්තද ප්‍රභාකරන් නංගි? නංගි ඔයාගේ තාත්තද ප්‍රභාකරන්? ඒ ඔයාගේ තාත්තද ප්‍රභාකරන්? ඈ අම්මගෙන් පොඩ්ඩක් අහන්න අම්මා නන්දි කඩාල් වල නෑවද කියලා පොඩ්ඩක්. ඈ ආ වීඩියෝ එකෙන් මගේ බෑග් මේ අර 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 සුදු නංගිගේ තා මේ ඔයා අම්මගෙන් පොඩ්ඩක් අහන්නකෝ සුදු නංගි. ඈ ඔයාගේ කවුද මේ දෙමළ ඉන්නේ? ඈ කවුද දෙමළ? ඔයාගේ දෙමළ කවුද ඉන්නේ? දෙමළ කවුද? නන්දි කඩාල් වල මැරුණේ කවුද ඔයාගේ? නන්දි කඩාල් මැරුණේ කවුද? ඈ නන්දි කඩාල් මැරුණේ නන්දි කඩාල් වල කවුද මැරුණේ? ඒ ඈ ඒ ඈ ආ නන්දි කඩාල් මැරුණේ උඹලා තාත්තගේ අම්මගේ කවුද? අර ආ.